පුංචි තිරේතුල විවිධ කලා නිර්මාණයන් හරහා ප්‍රේක්ෂකයන් අතරට එන ඔහු තාරුණ්‍ය නියෝජනය කරන අම්චනාපිය කඩව සම්රංගන ශිල්පියෙක්. ඔහු නමින් හර්ෂණ බෙත්මගේ පවගේ දවසක හර්ෂණ අරුණි විවාහ මාංගල්‍ය ඉතාමත්ම චාමාකාරයෙන් පවත්වලා තිබුණා. අරුණිත් එක්ක ගත කරන විවාහ ජීවිතය ගැන වගේම ඔහුගේ නවතම කලා කටයුතු මොනවද කියලා දැනගන්න පවගේ දවසක පුවත්පතක් විසින් ඔහුට කතා කරලා තිබුණා. ඉතින් මේ අවස්ථාවේදී හර්ෂණ බෙත්මගේ මෙන්න මේ විදිහට තමයි ඔවුන්ගේ අලුත්ම ජීවිතය ගැන කියලා තිබුණේ. හර්ෂණ කොහොමද ඉතින් ජීවිතේ නිදහසේ සතුටින් ඉන්නවා, ඒ වගේම කලා කටයුතුත් කළා. මේ දවස්වල 2021 ලෑස්ති වෙනවා. මගේ ව්‍යාපාර කටයුතු, ෆැමිලි එකේ කටයුතුත් එක්ක 2021 අවුරුද්ද අපි හැමෝටම හොඳ අවුරුද්දක් වෙයි කියලා හිතනවා. මේ දවස්වල ඉතාම හොඳින් සතුටින් කාලය ගත කරනවා නේද? ඇත්තටම ඔව්, ඒකෙම තමයි. විවාහ ජීවිතේ සහ ෆැමිලි එකේ හැමෝමත් එක්ක හොඳින් සතුටින් කාලය ගත කරනවා. මේ කාලේ මගේ ජීවිතේ ලැබුණු නිදහස්ම කාලය කිව්වොත් හරි. මනස ඉතාමත්ම නිරවුල්ව පවතින නිසාම මගේ වැඩ කටයුතු ඉතාම හොඳින් කරගෙන යනවා. මේ දවස්වල ටෙලිනාට්‍ය කීපයක් තුළින්ම ඔබව දැක ගන්න ලැබෙනවා. එම නිර්මාණ ගැන මතක් කරමු නේද? ඔව්, හිරු රූපවාහිනී නාලිකාවේ විකාශනය වුණේ රවින්ද්‍ර විජේරත්න මහත්මයා අධ්‍යක්ෂණය කරන, තරංග දිසානායක මහත්මයා නිෂ්පාදනය කරන අපි අපේ ටෙලිනාට්‍ය පවගේ දවසක නිමාවට පත් වුණා. ඒ ටෙලිනාට්‍යයේ යෞවනය ගැන කියවෙන ඉතාමත්ම හොඳ නිර්මාණයක්. ඒ වගේම රවින්ද්‍ර විජේරත්න මහත්මයාගේ නවතම නිර්මාණය වන සඳතරු මල්හි රූගත කිරීම කරගෙන යනවා. තව අලුත් නිර්මාණ දෙකක වැඩ පටන් ගන්න තිබුණත් ප්‍රශ්න නිසාම 2021 වර්ෂය දක්වා ඒවා කල්දාන සිද්ධ වුණා. හර්ෂණ ඔබ පුංචි තිරයට පමණක් සීමා වෙලාද? ඇත්තරම නැහැ. මම සිනමාවටත් සම්බන්ධ වුණාම් චිත්‍රපට දෙකක් කරලා තියෙනවා. ඒ නිර්මාණ තවම තිරගත් වුණේ නැහැ. ඒ වගේම ලබන අවුරුද්දේදී වේදිකාවට සම්බන්ධ වෙන්නත් බලාපොරොත්තුවක් තියෙනවා. හඬ කැවීම ශිල්පියෙක් විදිහට පහුගිය කාලේ කරගන්න බැරිුණ වැඩ කටයුතු 2021 වර්ෂයේදී ආයෙත් පටන් ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. සමාජ මාධ්‍ය ජාලා තුළ ඔබ සහ ඔබගේ අතීතය වර්තමානය පිළිබඳ විවිධ විවේචනයන් දකින්න ලැබෙනවා. ඒ ගැන ඔබට මොනවද කියන්න තියෙන්නේ? ඔව, සමාජ මාධ්‍ය ජාලා තුළ මම සහ අරුණි පිළිබඳව විවිධ කතා පැතිරෙන්න පටන් ගත්තා. නමුත් ප්‍රේක්ෂකයෝ හරිම බුද්ධිමත්. ඒ නිසා හර්ෂණ බෙත්මගේ කියන්නේ කවුද, හරි වැරද්ද මොකක්ද කියලා ප්‍රේක්ෂකයෝ හොඳාකාරවම දන්නවා. ඒ වගේම අතීතයේ ගැන වැරදි තීරණ ගැන වැරදුම තැන් ගැන කතා කරමින් ඒ වැරද්දම නැවත කරනවා නම් වැඩක් වෙන්නේ නැහැ. තමන් කරන වැඩවලදී තමන් ගන්න තීරණවලදී හරි දේ විතරයි කරන්න ඕනේ. මම මගේ අතීතයේ ගැන පසුතැවෙන්නේ කැමති නැහැ. ඒ නිසා මගේ ජීවිතය තුළදී අතීතයේ වැරදුණු තැන් ගැන හිතමින් අතීතයේ තුළම ජීවත් නොවී වැරදි හදාගෙන ඉදිරියට මුහුණ දීම තමයි මම නම් කරන්නේ. එම කටකතා විවේචනය ඔබගේ බිරිඳ අරුණිට ගැටලුවක් උනේ නැද්ද? ඇත්තටම අරුණිට ගැටලුවක් උනේ නැහැ. මොකද අරුණි මමයි අනුන් ගැන හොයන්නේ නැහැ. අපිට අනුන්ගේ දේවල් අදාළ වෙන්නේත් නැහැ. ඒ වගේම අපිට ඒ දේවල් හොයන්න වෙලාවකුත් නැහැ. ඒ වගේම අපිට ඉදිරියේදී කරන්න වැඩ රාශියක් තියෙනවා. ඒ නිසා අපෙන් සමාජයට කරදරයක් නොවී සරලව ජීවත් වෙන්නේ කොහොමද කියලා විතරයි අපි හිතන්නේ. හර්ෂණයි මේ තරම් ඉක්මනින් ඉතාමත්ම චාමාකාරයට විවාහ වෙන්න හිතුවේ කියමු නේද? බිරිඳක් එහෙමත් නැතිනම් පාර්ට්නර් කෙනෙක් අපේ ජීවිතේට ඉන්න එක කොච්චර ශක්තියක්ද කියන එක මම හොඳාකාරවම දන්නවා. මගේ ජීවිතේ මම කවදාවත් තනියුණ කෙනෙක් නෙමෙයි. මං හිතන්නේ අපි හැම කෙනෙක්ටම ඒ වගේ හොඳ පාර්ට්නර් කෙනෙක් අවශ්‍යයි කියලා. අරුණි කියන්නේ මට මුණ ගැහුණු මාව ඉතාමත්ම හොඳින් වටහා ගත්ත කෙනා. ඒ නිසා අරුණි එක්ක මගේ ආදර සම්බන්ධය පටන් ගත්ත දවසේ ඉඳලම එයා එක්ක ඉක්මනින් එක කැදැල්ලකට එන්න මගේ ලොකු ආසාවක් තිබ්බා. ඒ නිසා ඉතා ඉක්මනින් චාමාකාරයට අපේ විවාහය සිද්ධ වුණා. ඔබගේ බිරිඳ අරුණි ගැන ටිකක් ඉස්සර කියමු නේද? ඔව්, මගේ බිරිඳ අරුණි ඉතාම හොඳ කෙනෙක්. මගේ ජීවිතයේ සුපුරුදු පැතුම්, මගේ අතීතය, මගේ ශේෂ්ඨය ගැන ඉතාම හොඳින් තේරුම් ගත්ත කෙනෙක්. මගේ ජීවිතයේ ආත්මික චින්තනයට එන්න ප්‍රධානම හේතුව තමයි අරුණි. මට ආව ප්‍රශ්න සියල්ලම අයින් කරලා මගේ ජීවිතේ හැම දෙයකටම උදව් කරන කෙනා තමයි අරුණි. ඇත්තටම ඇය මගේ 50 සමානයි කිව්වොත් වැරදි. ඔබට ඇය මොන ගේන ආකාරය කියමු නේද? මගේ ජීවිතේ සියලුම දේවල් මට අහිමි වෙලා තනි වෙලා ඉන්නකොට ඉතාම අවුල් මානසික යුතුව මම මගේ ගෙදර දෙමව්පියන් ළඟට ආවා. ඒ වගේ මොහොතක තමයි මට ඇය මොන ගේන්නේ. මගේ ව්‍යාපාර කටයුත්තක් මම කරන්න හිතුවා. ඒ මගේ බිස්නස් පාර්ට්නර් විදියට තමයි අරුණි මට හම්බ වෙන්නේ. ඇය ඔබට වඩා තරම් ලාභාල තරුණියක්. ඇය විවාහ කර ගැනීමේදී ඔබට ගැටලු මතුනේ නැද්ද? ඇත්තටම ඇය මට වඩා ලාභාල උනා මානසික ගැඹුරෙන් හිතන කෙනෙක්. ඇයට සමාජය ගැන හොඳ දැනුම් දෙරීමක් තියෙනවා. ඒ නිසා ඇයට අමුතුවෙන් හර්ෂණ බෙත්මගේ කියන්නේ කවුද කියලා හඳුන්වලා දෙන්න ඕනේ නැහැ. මම හරිතන හිටපු නිසාම මම කරන්නේ හොඳ දේ පමණයි කියලා විශ්වාස කර නිසා අරුණිටත් ඇයගේ දෙමව්පියන්ටත් කිසිම ගැටලුවක් ඇති වුණේ නැහැ. සියලුම දේ හොඳින් සිද්ධ වුණා. ඇය ඔබගේ ජීවිත සහකාරී වශයෙන් තෝර ගැනීමට හේතු නැයි සතු ගුණාංග මොනවද? ඔව්, ඇයට මා වටහා ගැනීමට ඉතාමත්ම හොඳ නුවණක් ඉවක් තියෙනවා. මම කරන දේට එකතු වෙලා මට උදව් කරගෙන හොඳින් ජීවත් වෙන කෙනෙක් තමයි මට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම ඉතාමත්ම හොඳ උත්සාහවන්ත බිරිඳක් තමයි මට ඉන්නේ. මුදල් පාලනය සහ සැකසිරුවම් බව අරුණි තුළ ඉතාමත්ම හොඳින් තියෙනවා. මෙවර ඔබට හරියනම කෙනාව තෝරගත්ත කියලා ඔබ විශ්වාස කරනවද? ඇත්තටම ඔව්, එහෙම හිතනවා. නමුත් ජීවිතයේදී මිනිසුන්ගේ ප්‍රශ්න
ප්‍රශ්නෙන්න පුළුවන්. ඒවට හොඳින් මුහුණ දෙන්න එක තමයි කරන්න ඕනේ. මං හිතනවා ජීවිතේදී මාව හොඳින් තේරුම්ගෙන හොඳ තීරණ ගන්න පුළුවන් කෙනා මට ලැබිලා ඉන්නවා කියලා. එයත් එක්ක හොඳින් සතුටින් සරලව සදාකාලිකව ජීවත් වෙන එක තමයි බලාපොරොත්තුව මගේ. අවසාන වශයෙන් ඔබ දෙපළගේ අනාගත බලාපොරොත්තු ගැන මතක් කරමු නේද? ඇත්තටම අපිට අනාගත බලාපොරොත්තු කියලා ලොකු දේවල් නැහැ. ලබන අවුරුද්දේදී අපේම කැදැල්ලකට යන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඒ වගේම අපේ ව්‍යාපාරයේ තවදුරටත් දියුණු කරගෙන රටවල් කීපයක සංචාරය කරන්නත් බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉදිරි කාලයේදී YouTube channel එකක් පටන් ගන්නත් හිතාගෙන ඉන්නවා කියලායි ඔහු අවසානයේ පවසලා තිබුණේ. සටහන දිනුෂා මනෝහරි නිශාංග මාධ්‍ය වේදිකිය විසින්. අපගේ channel එක තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම මෙන්න මේ bell button එක active කළොත් අපේ channel එකට එකතු වෙන නවතම video ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමට ද අමතක කරන්න එපා.